ආයිබෝවන් සුබ දවසක් සොයි ලයිෆ් channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ මල මහන්න ඕන පින්තූරේ අවශ්‍යයි ඉන්නවා නම් ඔයාලට පුළුවන් පහළ description එකේ තියෙන link එකට ගිහින් මේක download කරගන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ ලස්සන මල් පොකුර. මම මේකේ මුලින්ම මහගන්නේ නටුව. ඒකට මම 268 නූල් එක ගන්නවා. අද ගන්නෙත් පොටවල් 6ම එකට. මම මේ කොළ මහන්න පාවිච්චි කරන්නේ 267 268 නූල් දෙක. මේ කොලේ එක පැත්තක් 267යි මේ පැත්ත 268න් තමයි මම මහන්නේ. මම මේකේ මල් මහන්න පාවිච්චි කරන්නේ 50යි 54යි නූල් දෙක. අපි මෙන්න මේ විදිහේ කාඩ්බෝඩ් කෑල්ලක් කපා ගන්න ඕන. ඒක මෙන්න මේකට සෙන්ටිමීටර් 7ක් දිග සෙන්ටිමීටර් 2.5ක් පළ තිබ්බනම් හරි. මම ඒකේ සෙන්ටිමීටරේ පළල තියලා සෙන්ටිමීටර් භාගයක් මැදට තියෙන මම මේ පොඩි කොටුවක් දිගට මාක් කරලා තියෙනවා. ඒකේ මම කොටසක් කපාගෙන තියෙන්නේ දැන්. මෙතෙන්දී අපි මේ වගේම මහත නූලක් නෙමෙයි ගන්නෙ. හීනි තනිපට නූලක් අරගෙන ගැටගෙන වුණා හරි මේක.
අපි දැන් මේ හදාගත්ත මල් ටික මැදට අල්ලගමු. මම මේ නූල් මේකට අපි පාවිච්චි කරපු නූල් පාටින්ම තමයි මේ ගත්තේ. තනිපිට දාලා තමයි මම මේ නූල දාගත්තේ. මෙන්න මේ විදියට මැද පොට්ටක් එකතු කරලා මහගනවා. මම මේකේ මැදට මෙන්න මේ වගේ පොඩි බබලුකුත් මැදට තියලා මහගන්නවා. මම දැන් මේක මහලා ඉවරනේ. අපිට පුළුවන් මේ වගේ මල් පොකුරක් කුෂන් කවර් එකකට, අපේ ෆ්‍රොක් එකකට, අපිට බ්ලවුස් එකකට උනත් මහ ගන්න. ඔයාලා තවමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වීඩියෝ එකට පහලින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඊළඟට මම දාන වීඩියෝස් මගහැරෙන්නේ නැතිව බලන්න පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.